ඔබ නැවතත් ඉරිදා අයුබෝවන් සමග. දැන් රජයේ සංවර්ධන වැඩපිළිවෙළවල් ක්‍රියාත්මක වෙනවා ඊටම සීග්‍රයෙන්. ඉතින් ඒ අතරේ ඔබට ඔබේ ප්‍රදේශයට ඔබේ ජීවන රටාවට මේ දිනවල මේ සංවර්ධන වැඩ කටයුතු හරහා මොනවද සිද්ධ වෙන්නේ කියන කරුණු කාරණා පිළිබඳව දැනුවත් වීම අතිශයින් වැදගත් වන නිසා අපි මේ මිනිත්තු කිහිපය ඒ සම්බන්ධයෙන් ඔබව දැනුවත් කරන්න වෙන් කළා. විශේෂයෙන් අපි මේ ස්කෑම්ප් ව්‍යාපෘතිය පිළිබඳව මීට කලිනුත් ඔබට සඳහන් කරලා තියෙනවා වන සංරක්ෂණ හා වනජීවී දෙපාර්තමේන්තුව ඒකාබද්ධව ඒ හරහා ඒ යටතේ ක්‍රියාත්මක වන ව්‍යාපෘතියක්. මේ ව්‍යාපෘතියේ විවිධ ඉසව් පිළිබඳව මේ කතා කරද්දී අද මේ කතා කරන මාතෘකාවත් ඔබට අතිශයින් වැදගත් වේවි කියලා අපි විශ්වාස කරනවා. හොඳයි. ව්‍යාපෘතියේ අද කතා කරන ඉසව්ව පිළිබඳව කතා කරන්න සහ ඔබ දැනුවත් කරන්න අපි ආරාධනා කළා මැදිරියට එන්න කියලා. ස්කෑම්ප් ව්‍යාපෘතියේ කළමනාකරු ධනුෂ්ක වික්‍රමරත්න මහතාට ඒ වගේම අපිට එකතු වෙලා ඉන්නවා වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අතිරේක වන සංරක්ෂණ ජනරාල් පර්යේෂණ හා අධ්‍යාපන දීපානි අලවතුගොඩ මහත්මිය. අයබෝන් ඔබ දෙපළටම. අපි අර ස්කෑම්ප් ව්‍යාපෘතිය ගැන මතක් කරන්න ඕනේ හින්දා අපි එතනින්ම කතාව පටන් ගමු. දීපානි මහත්මිය දැන් ධනුෂ්ක වික්‍රමරත්න මහත්මිය මේ ස්කෑම්ප් ව්‍යාපෘතිය කියන්නේ ඊටම පුළුල් ව්‍යාපෘතියක්. මේක විවිධ ඉසව් තියෙනවා විහිතිරිච්ච පැතිරිච්ච ඔබතුමාගේ යටතේ ක්‍රියාත්මක වන මේ ව්‍යාපෘතිය පිළිබඳව සාමාන්‍ය ජනතාව වෙච්ච අපිට ඔබතුමා හඳුන්වලා දෙන්නේ කොහොමද? ඇත්තටම මේක ලෝක බැංකුව ආධාර මත ක්‍රියාත්මක කරන ව්‍යාපෘතියක්. විශේෂයෙන් වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවටත් වනජීවී දෙපාර්තමේන්තුවටත් අවශ්‍ය කටයුතු සිදු කිරීම සඳහා තියෙන මුල්ම දායකත්වය ලබා දෙන සහ වැඩසටහන සංවිධානය කරන වැඩසටහන. එතකොට මේක ගත්තම මේකේ තියෙනවා ව්‍යාපෘතිය ගැනම කතා කරන්න ගියොත් මම හිතන්නේ දවස් දෙක තුනක් කතා කරන්න ඕන. ඒ තරම් ලොකු පුළුල් වැඩසටහනක්. නමුත් මේක ප්‍රධාන කොටස් හතරකට අපි බෙදුවොත් පළවෙනි කොටස විදිහට මේ අපි සංවර්ධනය කරනවා. සංවර්ධනය කරාට සංවර්ධනය වන භූමිය ඒ ප්‍රදේශය පිළිබඳව නිසි අවධානයක් යොදන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඉතින් ඒක නිසා සංවර්ධන ව්‍යාපෘතීන් වල එන බැක් එෆෙක්ට් එක හරියට ඇසෙස් වෙන්නේ නැහැ. ඉතින් හැබැයි මේකෙදී අපි සංවර්ධන ව්‍යාපෘති කරන්න ඕනි කොයි වගේද කියන එක වනාන්තර භූමියත් ආරක්ෂා කරගෙන ඒ වගේ දේවල් සඳහා ලෑන්ඩ්ස්කේප් මැනේජ්මන්ට් ප්ලෑන්ස් හදනවා. විශේෂයෙන් සිංහරාජ ප්‍රදේශයේ ආශ්‍රිතව ගම්මානත් එක්ක වටේම ප්‍රාදේශීය ලේකම් කොට්ටාශ ලොකු ප්‍රමාණයක් එක්ක ඒ වගේම නකල්ස් HKK හුරුළු කවුඩුල්ල කන්තලේ කියන ප්‍රදේශයේ වියලි කලාපික වනාන්තර ආශ්‍රිත. ඒක තමයි පළවෙනියට අපි කඩාගත්තොත් කොටසක්. ඊළඟට දෙවෙනියට අපි ගත්තොත් සංචාරක කර්මාන්තයට ස්වභාවික සංචාරක කර්මාන්තයක nature based tourism කියන එක ප්‍රොමෝට් කරන්න ඒ සඳහා කරන්න පුළුවන් වැඩ කටයුතු අපි මේ ව්‍යාපෘතිය හරහා සිදු කරනවා. ඒත් එක්කම අලිමිනිස් ගැටුම අපි දන්නවා හැමදාම මේක ලොකු ප්‍රශ්නයක් විදිහට හැමදාම අපි ශේෂ්ත්‍රයේ කතා කරනවා. මේකට විකල්පීය දේවල් විදිහට ඒ කියන්නේ අපි උදාහරණයකට ගත්තොත් අලි කොටු කරන්නේ නැහැ. අපි හැමදාම කරන්නේ අලි ටික කොටු කරන එක. දැන් අපි මේ ව්‍යාපෘතියෙන් කරනවා. ඒ වෙනුවට ගම මේ ඇවිදින්න පුළුවන් දෙයක් තේරෙන අපි කොටු කරගන්නවා. මොකද අපිට ඕන වෙලාවක එකකින් එළියට එන්න පුළුවන් නිසා. ඒකට ඒ විදිහට ගත්තොත්. ඊළඟට තුන්වෙනියට ගත්තොත් විශේෂයෙන් ධාරිතා සංවර්ධනය කියන එක ආයතනයේ කුසලතා සංවර්ධනය සඳහා මහඟු පිටුහලක් වෙනවා. ඉතින් ඒ සඳහා වූ ව්‍යාපෘති සිදු කරනවා අපේ ව්‍යාපෘතිය. ඒතකොට ඒකේ එක කොටසක් විදිහට තමයි මේ අපි අද මාතෘකාවට සම්බන්ධ පුහුණු මධ්‍යස්ථානය සකස් කිරීම සිදු කරන්නේ. හොඳයි. එතකොට දැන් වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අතිරේක ලේකම්තුමිය අපිත් එක්ක අතිරේක ලේකම් වන සංරක්ෂණ ජනරාල්තුමිය අපිත් එක්ක එකතු වෙලා ඉද්දි මේ දැන් වන විද්‍යා ආයතනය පිළිබඳව අපි මෙතෙන්දී කතා කරනවා. වන විද්‍යා ආයතනය මේ ස්කෑම්ප් ව්‍යාපෘතියත් එක්ක සම්බන්ධ වෙන්නේ කොහොමද? එතකොට ඇත්තටම මේ වන විද්‍යා ආයතනය කියන එකෙන් මොනවද අපිට සලසන සේවාවන්? මම මුලින්ම කිව්වොත් වන විද්‍යා ආයතනයේ ආරම්භය ගත්තොත් ඇත්තටම වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව වෙන ගොඩාක් පරණ ආයතනයක්. 1887 වගේ කාලෙදී තමයි ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් මේ වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පුහුණු කිරීම සඳහා අපිට ආයතනයක අවශ්‍යතාවය ඇති වුණ අවස්ථාවේදී 1960 වගේ ඈත කාලෙදී තමයි වන විද්‍යාලය කියන ආයතනය බිහි වෙන්නේ. ඒ අවස්ථාවේදී මේ වන විද්‍යාලය ඇත්තටම පිහිටලා තිබුණේ ත්‍රිකෝණාමලයේ චීනවරාය කියන ප්‍රදේශයේ. එහිදී මුලින්ම ආරම්භ කරලා තිබුණ එක් අවුරුදු පාඨමාලා දෙකක්. මේ පාඨමාලා දෙක අරමුණු කරලා තිබුණේ දෙපාර්තමේන්තුවේ ඉන්න ප්‍රධාන නිලධාරී කාණ්ඩ. ඒවකට හිටපු දැනුත් ඒ වගේම තමයි B2 නිලධාරීන් සහ
අඩවි වන නිලධාරීන් පුහුණු කිරීම සඳහා අවුරුද්දක පාඨමාලා 2ක් විදිහට ආරම්භ කරලා තියෙනවා 1960 විතර. ඉන් පස්සේ පසු කාලිනව මේ අඩවි වන නිලධාරී පුහුණුව එක් අවුරුදු පාඨමාලාව තිබුණ එක අවුරුදු 2ක පාඨමාලාවක් විදිහට වැඩි දියුණු කරනවා. ඉතින් මේ වැඩි දියුණු කිරීමේදී ටික කාලයක් මේක කරගෙන යද්දී ඇත්තටම යම් ගැටලු නිසා යම් බිඳ වැටීමක් ඇති වෙනවා. මේ අවුරුදු 2ක පාඨමාලාව කරගෙන යන්න අපහසුතාවයන් විශේෂයෙන්ම මානව සම්පත්තියේ භෞතික සම්පත්තියේ වගේ කටයුතු නිසා. ඒ ශාස්ත්‍රයට මිනිසුන්ගේ යොමු වීමත් අඩු නෑ ඇත්තටම දෙපාර්තමේන්තුවේ නිලධාරීන් පුහුණු කිරීම සඳහා තමයි කරේ. දැන් ඒ කාලෙදී දැන් අවුරුදු 2ක පුහුණු පාඨමාලාවක් කරනවා කියනකොට ඒකට ගොඩක් සම්පත් අවශ්‍ය වෙනවා. මේ ඇත්තටම මේ සම්පත් දායකයන් අවශ්‍ය වෙනවා. ඒ වගේ කාලෙක ඒ සම්පත් ලබා ගැනීමේ දුෂ්කරතාවය නිසා ටිකක් බිඳ වැටෙනවා. ඇත්තටම ඒ කාලෙදී ඒකට විකල්පයක් විදිහට මේ නිලධාරීන් ඉන්දියාවට යවලා පුහුණු කිරීම කටයුතු කරන්න කටයුතු කරා. කාලයක් තිස්සේ ඒ විදිහට කටයුතු කරා. ඇත්තටම ඉන්දියාවේ දේරාදූන් කියන වන පුහුණු ආයතනය, ඒ වගේම කොයිම්බතෝර් වල තියෙන පුහුණු ආයතනය, මේ ආයතන වලට යවලා නිලධාරීන් පුහුණු කරා කාලයක්. නමුත් පසු කාලීනව ඇත්තටම දේශීයව මේ පුහුණු ආයතනය වැඩි දියුණු කිරීමේ අවශ්‍යතාවය එනවා. මොකද ගොඩාක් නිලධාරීන් මේ විදිහට පිට රට යවලා පුහුණු කරගන්න අමාරුයි. දෙපාර්තමේන්තුවේ කාර්යභාරය වැඩි වෙනකොට ගොඩාක් නිලධාරීන් වැඩි වෙනවා. එයාගේ පුහුණු අවශ්‍යතාව ගොඩක් වැඩි වෙනවා. ඒ අනුව 1980 ගණන් වල වගේ නැවතර අවුරුදු 2 පුහුණු පාඨමාලාව නැවත ආරම්භ කරන්න කටයුතු කරනවා. ඒත් ඒ චීනවරාය කියන ඒ ප්‍රදේශයෙන් තමයි ආරම්භ කරන්න කටයුතු කරේ. නමුත් ඒ අවස්ථාවේදී ඒ කාලේ ඔබ දන්නවා දැන් 83 84 85 කියන කාලෙදී ඇති වුණු ආරක්ෂක තත්ත්වය මත ඒ ආයතනයේ එම ස්ථානයේ පවත්වාගෙන යාමේ දුෂ්කරතාවයක් මතුවෙනවා. ඉන් පසුව නැවත වරක් පොඩි කාලයකට මේක නැවතිලා තිබිලා ඉන් පස්සේ ආපහු පටන් ගන්නවා විදේශ ආධාර ව්‍යාපෘති මත නැවත නුවරඑළියේ ශ්‍රී ලංකා වන විද්‍යායතනය නමින් මේ ආයතනය නැවත ආරම්භ කරනවා. නුවරඑළියේ. ඔව්. ඒතර ඒ ආයතනය තමයි දැනට අපි සතුව තියෙන මේ පුහුණු ආයතනය වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ. එහි ඇත්තටම ගොඩාක් පහසුකම් වැඩි දියුණු කරලා තිබුණා මේ දක්වා. ඒ ස්ථානයේ මේ ආයතනය පටන් ගත්තේ 1990 දී. දැන් අවුරුදු 30ක් වෙනවා. ඒත් ඒ අවුරුදු 30 ඇතුළත විවිධ ව්‍යාපෘති මගින් ආධාර ව්‍යාපෘති මගින් එහි සම්පත් වැඩි දියුණු කිරීම ගොඩක් දුරට සිදු වුණා. විශේෂයෙන් ෆින්ලන්ත ආධාර මත, ඒ වගේම එක්සත් ජනපද ආධාර ලැබුණා. එක්සත් රාජධානී ආධාර මත, ඒ වගේ මේ විශාල වශයෙන් මේ සම්පත් වැඩි දියුණු කරා. නමුත් මේ වෙනකොට අවුරුදු 30ක් ඇතුළත දැන් තව දුරටත් අර මේ ශාස්ත්‍රයේ ගොඩක් අභියෝග වැඩි වෙනවා, ඉලක්ක වැඩි වෙනවා, නව ප්‍රවණතා එනවා. ඊළඟට නිලධාරී කාණ්ඩ ඇත්තටම වැඩි වෙලා තියෙනවා. ඒ කාලෙත් එක්ක බලනකොට අලුතෙන් නිලධාරී කාණ්ඩ ඇති වෙලා තියෙනවා. මේ අය පුහුණු කිරීමේ අවශ්‍යතාවය අපිට මතුවලා තියෙනවා. ඉතින් ඒ නිසා ඇත්තටම අර දැනට තියෙන පහසුකම් මගින්ම ඒක කරන්න අපහසුතාවයන් තියෙනවා. අන්න එතෙන්දී තමයි මේ ව්‍යාපෘතිය සම්බන්ධ වෙන්නේ මේ අපිට මේ වැඩි දියුණු කිරීම කරන්න ආධාර කරනවා. දැන් ඔය තියෙන වන විද්‍යා ආයතනයේ වත්මන් තත්වයෙන් ඉහළට ඔසවා තබන්න ස්කෑම්ප් ව්‍යාපෘතියේ දායකත්වය මොන වගේද, කොහොමද ඉලක්ක සම්පූර්ණ කරගන්න ඔබතුමාලා බලාපොරොත්තු වෙන්නේ? ඔව් ඇත්තටම ව්‍යාපෘති විදියට ගත්තොත් මේක රුපියල් මිලියන 1500කට ආසන්නව වෙන වැඩසටහනක් නුවරඑළිය ආශ්‍රිතව. එතකොට මේකෙදී අපි බලාපොරොත්තු වෙන්නේ ව්‍යාපෘතිය අවසාන වෙනකොට මේක අන්තර්ජාතික මට්ටමේ පුහුණු මධ්‍යස්ථානයක් විදියට පත් කරා. ධනුෂ්ක මහත්මයා මට මොහොතක අවසරයක් දෙන්න වෙලා හොඳම පණිවිඩයක් දෙන්න නේද ගියේ? ඔව් හොඳම පණිවිඩයක් දෙන්නේ. එතකොට මෙතන මිලියන රුපියල් 1500 විතර ව්‍යාපෘතියක් මේක කොන්ත්‍රාත් සමාගම් 6ක් විසින් සිදු කරන්නේ. මොකද අපිට මේක ඉක්මනට කරගන්න ඕන නිසා සහ මේ වැඩ කටයුතු සමහර මේගොල්ලන්ගේ ව්‍යාපෘති වැඩසටහන් වෙන ගමන් මේක කරන්න ඕන නිසා අපි කොන්ත්‍රාත්කරුවන් 6 දෙනෙක් සඳහා මේක පැකේජස් 6ක් විදිහට ප්‍රදානය කරලා තියෙනවා. එතකොට මේකේ පළවෙනි කොන්ත්‍රාත්කරුව ගත්තොත් ෆයිනයිට් කියන ආයතනය කරන්නේ කන්ස්ට්‍රක්ෂන් කම්පැනි එක. මේගොල්ලන්ට මිලියන 280ක විතර ව්‍යාපෘතියක් තියෙන. මේකේ මේ හැම කට්ටියටම තියෙනවා. ඒ කියන්නේ අපි ගත්තොත් නවාතැන් පාසුකම් දෙන කාමරේ ඉඳන් සමහරවිට ලෙක්චර් හෝල් එකක් ඒ දක්වාම ව්‍යාප්ත වෙලා තියෙනවා ඒගොල්ලන්ගේ වැඩසටහන. දෙවෙනි කොන්ත්‍රාත්කරුව ගත්තොත් එහෙම ඔරියන්ට් කන්ස්ට්‍රක්ෂන් කියලා. ඒගොල්ලොමුත් මිලියන 225ක විතර ව්‍යාපෘතියක් කරන්නේ. ඒගොල්ලන්ගෙත් තියෙනවා ඇකොමඩේෂන් කැම්ප්ස් කියලා
ඒව තමයි ගොඩක් ඒගොල්ලන්ට තියෙන්නේ. ඊළඟට තුන්වෙනි කොන්ත්‍රාත්කරුවා ගත්තොත් එහෙම මයික්‍රෝ මේගොල්ලන්ට ඇතුලේ මාර්ග පද්ධතිය, ඉලෙක්ට්‍රිසිටි ඒවත් එක්ක එන තව මයිනර් ස්ටාෆ් ක්වාටර්ස් ඒ වගේ දේවල් මේගොල්ලන්ට තියෙනවා. ඒකත් මිලියන 200කට ආසන්න ව්‍යාපෘතිය. අපේ හතරවෙනි කොන්ට්‍රැක්ට් ගත්තොත් එහෙම ඩරින්ටන් කන්ස්ට්‍රක්ෂන් කම්පැනි. ඒකට ඒගොල්ලන්ගේ ජිම්නේසියම් එකක් අපි මේකේ හදනවා. ඇත්තටම මේ ඉන්ඩෝ ජිම් එකක්. ඒ වගේම ඒකට අදාළව සියලු පහසුකම් තියෙන වැඩි දියුණු කරපු ස්ථානයක්. මොකද එන කට්ටියට ඒවත් තියෙන්න ඕනේ. මේක ජාත්‍යන්තර කට්ටියව ගෙනවනවා නම් ඇත්තටම ඊට අමතරව ළමයි එනවා නම් ඒගොල්ලන්ට ඒ පහසුකමුත් තියෙන්න ඕනේ. ඒතර ඒවා හා සම්බන්ධ වැඩසටහනක් ව්‍යාපෘතියක් තමයි ඩැරින්ටන්ලා කරන්නේ. ඒගොල්ලන්ටත් මිලියන 225ක විතර ව්‍යාපෘතියක් තියෙනවා. ඊළඟට ASB කන්ස්ට්‍රක්ෂන් මේගොල්ලන්ට අපේ ඔඩිටෝරියම් එක ඔඩිටෝරියම් බිල්ඩින් එකත් එක්ක තව ඇකොමඩේෂන් කැම්ප්ස් හදන එකක් ඒගොල්ලන්ගේ තියෙන්නේ. ඊළඟට අපේ 6 වෙනි කොන්ත්‍රාත්කරුවා KSJ කන්ස්ට්‍රක්ෂන් මේගොල්ලන්ට ග්‍රවුන්ඩ් එක ඊට අමතරව ඇඩ්මිනිස්ට්‍රේෂන් බිල්ඩින්ස් ඒ වගේ ඒගොල්ලන්ටත් මිලියන 285ක කොන්ත්‍රාත්තුවක්. ඒ විදිහට ගත්තම අතරම ලොකු ව්‍යාපෘතීන් ගණනාවක් ඒක ඇතුලේ සිද්ධ වෙනවා. දැන් මේ වෙනකොට අපි හැම එකක්ම 50 60 වගේ අතරතුර ක්‍රියාත්මක වෙනවා. ඒකෙන් ඩැරින්ටන් කියන කට්ටිය මම හිතන්නේ මේ අවුරුදු දෙසැම්බර් වෙනකොට අවසන් කරලා ඒගොල්ලන්ගේ ව්‍යාපෘති බාර දෙන මට්ටමේ ඉන්නවා. කොහොමත් ලබන අවුරුදු ජූනි වෙනකොට මේ සියලු වැඩ කටයුතු අවසන් කරන්න තමයි බලාපොරොත්තු. දැන් මේ කතාව අහගෙන ඉන්න සාමාන්‍ය ජනතාව වෙච්ච අපි බලාගෙන ඉන්නේ මේ තරම් මුදලක් වියදම් කරලා හදන දේ ප්‍රතිඵල ලබා ගන්න කොහොමද? රටට ඒක ආයෝජනයක් කරගන්නේ කොහොමද කියලා. දැන් ඔබතුමිය අතේ තමයි ඒ වගකීම තියෙන්නේ. වන විද්‍යායතනය මගින් දැන් පිරිනමන පුහුණු වැඩසටහන් කොයිතරම් දුරට යාවත්කාලින වෙන්න ඕනද? මේකේ ප්‍රමාණය ලංකාවෙන් පිටට ගිහිල්ලා මම හිතන්නේ වන විද්‍යාව වන සංරක්ෂණය පිළිබඳව උගන්වන්න මේ රට තරම් හොඳ රටක් වෙන කොහෙවත් නැහැ. ඒ ආකර්ෂණය ලෝකෙන් අපිට දිනා ගන්න මොනවද ඔබතුමියලාට තියෙන සැලසුම්? ඔව් ඇත්තටම දැනට ඒක අපිට කොටස් විදිහට බෙදා ගන්න පුළුවන්. ප්‍රධාන මූලිකම අදහසක් වෙනවා අපේ දෙපාර්තමේන්තු නිලධාරීන් පුහුණු කිරීමට අපි මූලික තැනක් දෙන්න ඕනේ. එතකොට දැන් දැනට තියෙන මේ ඇත්තටම අපි අර එක් අවුරුදු සහ අවුරුදු දෙකේ පාඨමාලා අපි දැනට NVQ මට්ටමට ගෙනල්ලා තියෙනවා. NVQ ජාතික වෘත්තීය සුදුසුකම් ලබා දෙන මට්ටමට. ඒ වගේම තවත් අපේ නිලධාරී කාණ්ඩ ඉන්නවා ඊට පස්සේ අලුතින් එකතු වුණු වන ක්ෂේත්‍ර සහකාර වන ව්‍යාප්ති නිලධාරීන් සහ සංවර්ධන නිලධාරීන් කියන කාණ්ඩ. මේ අයට සුදුසු පාඨමාලා තාම අපිට අර විධිමත් විදිහට ලබා දෙන්න අවස්ථාව ලැබිලා නැහැ. ඒ අයට අවශ්‍ය පුහුණු පාඨමාලා සකස් කිරීම අපිට අවශ්‍ය කාරණයක්. ඒ වගේම දැන් නිලධාරීන් බඳව ගත්තට පස්සේ ඒ අයව ශේෂ්ත්‍රයට යවන්න ඉස්සෙල්ලා අනිවාර්යෙන් ඒ අයට පුහුණුවක් ලබා දීම අත්‍යවශ්‍යයි. නමුත් ශේෂ්ත්‍ර පුහුණුවක් කියන්නේ එයා ෆීල්ඩ් එකට ශේෂ්ත්‍රයට යන්න ඉස්සෙල්ලා එයා දැනගෙන යන්න ඕනේ මොකද්ද මම කරන්න ඕනේ කාර්යභාරය කියලා. ඉතින් ඇත්තටම මේක අපිට ඒ අවශ්‍යතාවයත් නියම විදිහට සපුර ගන්න අපහසුතාවයන් තිබුණා මේ තියෙන ඉඩ කඩත් එක්ක තියෙන පහසුකම් එක්ක. දැනට අපි ප්‍රධාන වශයෙන්ම ඔය NVQ 5 සහ 6 පාඨමාලා කරනවට අමතරව තවත් කාණ්ඩ ඉන්නවා අපිට ඒ විදිහේ පාඨමාලාවන් වලට යන අවශ්‍යයි. එකක් ඒක. ඊළඟට දැන් මේ වන සංරක්ෂණ සහ පරිසර විෂය කියන්නේ ගොඩක් කාලීනව වෙනස් වෙන විෂයන්. ඉතින් ඒ අයට කාලීනව ඒ ඇති වෙන අභියෝග සහ ප්‍රවණතාවන් අනුව අපි ඒ අවශ්‍ය පුහුණුව නිරන්තරයෙන්ම දෙන්න ඕනේ. ඉතින් ඒ සඳහාත් අපි දැනටත් කටයුතු කරනවා. කෙටි කාලීන පුහුණු පාඨමාලාවන් ඔස්සේ නිලධාරීන් පුහුණු කිරීම. හැබැයි ඒක ගොඩාක් විධිමත් විදිහට ඊට වඩා මේ බොහොම පළල් විදිහට කරන්න අපි සැලසුම් කරගෙන යනවා. ඒ වගේම වන සංරක්ෂණය සහ පරිසරික විෂයට ගොඩාක් සම්බන්ධ ආයතන තියෙනවා. වන සංරක්ෂණ දෙපාර්තමේන්තුව විතරක් නෙමෙයි. දේශීය ගොඩක් අයට ඒ දැනුම අවශ්‍යයි. දැනටත් අපිට ඉල්ලීම් ලැබෙනවා ඇත්තටම. උදාහරණයක් විදිහට ගත්තොත් පරිපාලන සේවා නිලධාරීන්. සේවයට බඳවා ගත්තම ඒ අයට දෙන සේවාරම්භක පුහුණුවක් දෙනවා. ඒකේ එක කොටසක් තමයි වන සංරක්ෂණය සම්බන්ධ. අපි දැනටත් ඒ පුහුණුව දෙනවා. ඒ වගේම වැවිලි සමාගම් වලින් අපිට ඉල්ලීම් ලැබෙනවා. ඒ වගේ විශ්වවිද්‍යාලවල සිසුන්ගෙන් ඒගොල්ලන්ට ගොඩක් විශ්වවිද්‍යාලවල තියෙනවා මේ න්‍යායාත්මක පුහුණුව. නමුත් ප්‍රායෝගික පුහුණුව ලබා ගන්න ස්ථානයක් විදිහට අපිට විවිධ ඉල්ලීම් ලැබෙනවා. ඒවට අපි අවශ්‍ය විදිහට සහයෝගය ලබා දෙනවා. නමුත් ඉදිරියේදී අපි බලාපොරොත්තු වෙන මේවා විධිමත් විදිහට හොඳට මේ සැලසුම් සකස් කරගෙන ඒවට මොඩියුල් සකස් කරගෙන මෙන්න මේ මොඩියුල්ස් අපි ඔබට ඉදිරිපත් කරන අවශ්‍ය කෙනෙකුට ඇවිල්ලා ඒක ලබා ගන්න පුළුවන් විදිහට සකස් කරා. ඒ වගේම ඊළඟ පියවර විදිහට අපිට පුළුවන්
දැන් ලංකාව ඔබ කිව්වා වගේ ඇත්තටම වන සංරක්ෂණ පරිසරය ගැන ඉගෙන ගන්න තියෙන හොඳම ස්ථානයක් এডুকেෂන් සෙන්ටර් එකක් කියන්න පුළුවන්. මොකද මේ හැමෝම කියන දේ තමයි ඉතා කුඩා භූමි ප්‍රදේශයක් තුළ විවිධ පරිසර පද්ධති විවිධත්වයක් තියෙනවා, ජෛව විවිධත්වයක් තියෙනවා. මේවා ගැන පහසුවෙන් අධ්‍යයනය කරන්න පුළුවන් හොඳම තැන. ඒ නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ පරිසරය සම්බන්ධයෙන් වන සංරක්ෂණ සම්බන්ධයෙන් අධ්‍යයනයන් කරන්න අවශ්‍ය විදේශ සිසුන් වගේම පර්යේෂකයින් බොහෝ දෙනෙක් බලාපොරොත්තු වෙන ඉන්නවා කියලා මේ ලංකාවට ඇවිල්ලා අධ්‍යයනයන් කරන්න. ඒ අයට අවශ්‍ය පහසුකම් සැපීමත් අපි ඒක ඊළඟ ස්ටෙප් එක විදිහට අපි අඳුරගෙන තියෙනවා. ඔව් එතකොට ඩිප්ලෝමා සහ උසස් ඩිප්ලෝමා මට්ටම NVQ මට්ටමේ එතෙන්ට යන්න පුළුවන්. එතකොට ඒ මට්ටමට ප්‍රතිතනය කරමින් පවතින්නේ හො කරලාද දැනට 2016 ඉඳලා අපි ප්‍රතිතනය කරලා තියෙනවා. හොඳයි. ඒ කියන්නේ ඔබ දන්නවා ලෝකේ කොහෙට ගියත් NVQ සහතිකයට තියෙන වටිනාකම. ඉතින් ඒ නිසා ඒකත් ලේසියෙන්ම ගන්න පුළුවන් තැනක් විදිහට මේ තැන හඳුන්වන්න පුළුවන්. ඊට ඔබට ගිහිල්ලා ඒ අවශ්‍යතාවය පරිදි ඒ ආයතනයන්ට මේ සේවය ලබා දෙන්න ගැප් ෆිලිම් ප්‍රෝග්‍රෑම් කරන්න හොඳම තැනක් විදිහට වැඩි දියුණු මට්ටමට මේක සූදානම් කරන්නයි ස්කේප් ව්‍යාපෘතිය මේ හා සම්බන්ධ වෙන්නේ. ස්කෑම්ප් ව්‍යාපෘතිය මට කියන්නකෝ මේ ධනුෂ්ක මහත්මයා දැන් ඕනෑම වැඩක් කරද්දී මේ තියෙන විවිධ පාර්ශ්වයන් එකතු කරාම අපිට අදාළ සැලසුම් කරපු කාලරාමුව තුළ නිම කරගැනීමේ ප්‍රායෝගික ගැටලු මතුවෙන. හැබැයි මේ වගේ දෙයක් එහෙම තව කාලයක් ඇදී ගියොත් එහෙම මේ කියපු සැලසුම් ඔක්කොම ආපස්සට යනවා. මේ එහෙම නැත්තම් තව ඉස්සරහට යනවා. ඒතර ඇත්තටම ඔබතුමාට දැන් වගකීම තියෙන්නේ මේක ඉක්මනට නිමා කර දීම. ඒ සඳහා මොනවද දැන් ක්‍රියාත්මක වෙන්නේ? කොහොමද මේක කඩිනම් වෙන්නේ? ඇත්තටම මම හිතන්නේ කොන්ත්‍රාත් එකක් කියන්නේම අභියෝගයක්. ප්‍රශ්න. ඉතින් කොන්ත්‍රාත් වල ප්‍රශ්න නැති කොන්ත්‍රාත් නෑ ලංකාවේ කොහෙවත්. මේකේ අපිට ඊට එහා ගිය ප්‍රශ්න කීපයක් තිබුණා කොන්ත්‍රාත්තුමය කොන්ට්‍රැක්ට් ප්‍රශ්න වලට අමතරව. විශේෂයෙන් කියන්න ඕනේ දැන් මේ වන විද්‍යායතනය ඇතුලේ පුහුණු දැනටත් වෙනවා. ඇතුලේ වෙන්නේ නැහැ පිටින්. හැබැයි ඒ විච්ච පුහුණු ටික අපි ඔක්කොම නවත්තන්න උනා. ඊට අමතරව මේකේ නතර වෙලා හිටියා. මොකද ඒ වගේ දුෂ්කර තැනක නුවරඑළිය වගේ තැනක කට්ටිය ගිහිල්ලා නතර වෙලා වැඩ කරන්න කැමතිත් නැහැ. ඉතින් ඒ වුණාට ඒ වෙනුවෙන් කැපවිච්ච කණ්ඩායමක් නුවරඑළිය හිටියා. ඒ කට්ටිය නතර වෙලා හිටපු ඒගොල්ලන්ගේ ස්ථාන වලින් අපි ඒ කට්ටියව අයින් කරන්න උනා. අපිට තිබ්බ ලොකුම ගැටලුව තමයි ඒක. මොකද ඒ කට්ටියව අයින් කරලා ඒ කට්ටියට වෙන තැන් හොයාගන්න නුවරඑළිය එහෙම තැනක් හොයාගන්නත් අපහසුයි. තාමිල ගණන් දෙන්න ඕනේ. මේගොල්ලන්ට පුහුණු පාඨමාලාව කරගෙන යන්නත් ඕනේ. මේව නවත්තන්නත් බෑ. ඒක තමයි තිබ්බ ලොකුම ගැටලුව. ඒතර ඒගොල්ලන් කොච්චර කාලයක් අපි එළියේ තියෙනවද කියන්නේ. හැබැයි දැන් මේ වෙනකොටත් අපි අවුරුද්දක ආසන්න කාලයක් ඒගොල්ලන් එළියේ. හැබැයි ඒක වෙනුවෙන් අපි ව්‍යාපෘතිය විදිහට වගේම මම හිතන්නේ අපි කියන්න ඕනේ ඒගොල්ලන් ලොකු සැක්‍රිෆිකේෂන් එකක් කරන්නේ. ලේසි නෑ ඒ කටයුත්ත. අපි ඒක අවබෝධයෙන් ඉන්නේ. නමුත් ඒ වෙනුවෙන් විශේෂයෙන්ම එහෙ ඉන්න අපේ ඩිරෙක්ටර් මිස් බන්දුමාලා ඒ වගේම මේ මිස්ලා ඊට පස්සේ අපේ CGF මහත්මයා මේගොල්ලන් ව්‍යාපෘතියට ඒකේ ලොකු බරක් දෙන්නේ නැතුව ඒගොල්ලන් තනියෙන් ඒක ඒ සෆරින් එක සෆර් එක විඳගෙන යනවා. නමුත් අපි ව්‍යාපෘති විදිහට මේක ඉක්මනට ඉවර කරන්න ඕනේ. ඒකේ අපි ඉන්නවා. අපි ඉවර කරන්න ඕනි කියන එකේ. ඉතින් ඒ වෙනුවෙන් විශේෂයෙන් අමාත්‍යාංශ ලේකම්තුමාගේ ඉඳන් මේ කොන්ත්‍රාත්කරුන්ගේ සමාගම් වල කට්ටියව ගෙන්නගෙන අපි මන්ත්ලි කොහොමත් මොනිටරින් මීටින්ග්ස් තියෙනවා, විසිට්ස් යනවා. පුළුවන් තරම් මේක කරගන්න උත්සාහ කරනවා. නමුත් අපි දන්නවා මේ කොවිඩ් ප්‍රශ්නත් එක්ක සමහර අමුද්‍රව්‍ය වල හිඟකම් ඇති වෙලා තියෙනවා. විශේෂයෙන් මේක අර ජාත්‍යන්තර මට්ටමින් අපි හදන ව්‍යාපෘතියක් නිසා සමහර දේවල් අපි ජාත්‍යන්තර ප්‍රමිතියට බලාපොරොත්තු වෙනවා. ඒකට ඒ වගේ දේවල් ආයනනය කිරීමේ යම් ගැටලු අපිට ඇති වෙලා තියෙනවා. නමුත් මේ සියල්ල එහෙමයි. ඉතින් කොන්ත්‍රාත්තු කියන්නේත් එහෙමයි. ප්‍රශ්න තියෙනවා. නමුත් මම අපිට විශ්වාසයි අපි බොහෝ මේක ලබන ජූනි වෙනකොට ඉවර කරගන්න පුළුවන්. ඒ වෙනුවෙන් සියලුම කටයුතු අපි සංවිධානය විශ්වාසයෙන් කියනවා නේ. විශ්වාසයෙන් කියනවා. ඒක කළ යුතුයි. ඔව්. වන විද්‍යා ආයතනයේ වැඩ දියුණු කිරීමත් එක්ක අපි දැන් ඒකෙන් ලැබෙන සේවාවන් ගැන කතා කරද්දී වනාන්තර ශාස්ත්‍රයට මේක කොහොම බලපායිද? මොකද ඒක ගැන ගොඩක් අය හැත් ගහගෙන ඉන්නේ. ඔව් ඇත්තටම ඒක ලොකු ගැටලුවක් තමයි. එක අතකින් දැන් මම ඔබට කිව්වා ඉස්සෙල්ලා මේ අපි දැන් පුහුණු කරන අවස්ථා අපිට ගොඩක් සීමිතයි කියලා දැනට.
දැන් අපිට තව නිලධාරීන් ඉන්නවා ගොඩක් පුහුණු කරන්න. ඉතින් ඒ අයට විධිමත් පුහුණුවක් දීම තුළින් අපිට පුළුවන් අපේ දෙපාර්තමේන්තුවෙන් කරන කාර්යභාරය ඉතාමත් විධිමත් ප්‍රතිඵලදායී විදිහට කාර්යක්ෂමව කරන්න අපි ඉදිරියේදී කටයුතු කරන්න අවශ්‍යයි. ඒ වගේම අපිට අර ෆීල්ඩ් එකට දාන්න ඉස්සෙල්ලා ශේෂ්ත්‍රයට දානකොට මේ නිලධාරීන්ට ඉතා හොඳ විධිමත් පුහුණුවක් ලබා දීලා තමයි අපි ආවේ දාන්න ඕනේ. දැනට ඒ දේවල් ඒ නියමාකාරයෙන්ම සිදු කරන්න අපහසුතාවයක් තියෙනවා. ඒ වගේම දැන් ධනුෂ්ක මහත්මයා කිව්වා වගේ මේ අවුරුදු කීපය ඇතුළත ඉතාමත් අපහසුයෙන් තමයි අපි ඒ දැනට මේ පුහුණු කටයුතු කරන්නේ. දැන් දැනට මේ අවුරුද්දේ එක් අවුරුදු පාඨමාලාවේ අවුරුදු දෙකේ පාඨමාලාවේ දෙකේම සිසුන් ඉන්නවා. ඉතින් අපිට තැනක් නැහැ මේ අයට පුහුණු කරන්න. ඉතින් මාර්ගගත ක්‍රමයේ ඔස්සේ ඔන්ලයින් ක්‍රමයේ ඔස්සේ තමයි මේ පෞද්ගලික කොවිඩ් තත්ත්වයට එක්ක අපිට තැනකුත් නැති නිසා ඔන්ලයින් තමයි මේ දේවල් කරන්නේ. නමුත් මේ ඩිප්ලෝමා කියන්නේ ප්‍රායෝගික පුහුණුව. ඉතින් භාගයක් තියරි භාගයක් ප්‍රායෝගික. ඉතින් ඒ ඉතිරි කටයුතු කරන්න ඉතාමත් අපහසුතාවයෙන් අපි දැනට කරගෙන යන්නේ. ඉතින් ඒ දේවල් ඉතාමත් වැඩි දියුණු කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතිරි අනිකුත් නිලධාරීන්ටත් ඒ පුහුණුව ලබා දීලා ඒ වගේම පිටස්තර අයට දෙපාර්තමේන්තුව විතරක් නෙවෙයි ලංකාවේ ඉන්න පිටස්තර අනිකුත් සියලුම ආයතන වලට මේ පුහුණුව ලබා දීම තුළින් අපි බලාපොරොත්තු වෙන සියලු දෙනාගේම දායකත්වයේ සහයෝගය ලැබෙයි කියලා වන සංරක්ෂණය උදෙසා. ඔව්. හොඳයි මම හිතන්නේ ඊටාම උතුම් කර්තව්‍යයක් වෙනුවෙන් තමයි මේ සියලු කාරණා පෙළ ගැහිලා තියෙන්නේ. ඒ වගේම ඉතින් මේ ස්කෑම් ව්‍යාපෘතිය කියන එකත් කොයිතරම් පුළුල් මහත්කාවද ව්‍යාපෘතියක්ද කියන වගේ ඔබට මේ අපිට එකතු වෙලා හිටියනම් දැනෙන්නේ නැති මේ සියලු කාරණා අවසානයේ අපටත් ඔබටත් අපේ දරුවන්ටත් යහපත් දියුණු රටක් උදෙසා කියන වගේ අප අමතක නොකළ යුතුයි. ඉතින් මේ කතා බහට අපිට එකතු වුණු වන සංරක්ෂණ දෙපාර්තමේන්තුවේ අතිරේක වන සංරක්ෂණ ජෙනරාල් පර්යේෂණ අධ්‍යාපන දීපානි අලවතුගොඩ මහත්මියටත් ස්කෑම් ව්‍යාපෘතියේ කළමනාකරු ධනුෂ්ක වික්‍රමරත්න මහතාටත් බොහොමත්ම ස්තුතිවන්ත වෙනවා අපිට එකතු වීම සම්බන්ධයෙන්. නැවත දවසක මුණ ගැහෙමු. හොඳයි. ඒක තුනේ එවනම් ඉරිදා අයුබෝවන් සඳහා